Hello and welcome everyone. අදත් අපේ ICT students ලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපි ICT textbook explanation video series එකේ ඊළඟ වීඩියෝ එකට. එතකොට අපි කලින් lesson එකේදී කතා කරා grade 6 වල ICT textbook එකේ තියෙන basic දේවල් ගැන. එතකොට ඒත් එක්කම අපෙන් ගොඩක් අය අපේ hotline එක contact කරලා ගොඩක් දේවල් අහලා තිබුණා. ඒ අතරින් අලුතෙන් appointment ගන්නපු teachers ලා දෙතුන් දෙනෙකුත් අපෙන් අහලා තිබුණා. teachers ලා කිහිප දෙනෙක් අපෙන් අහලා තිබුණා. එයාටත් මේ යාලා අලුතෙන් අපොයින්ට්මන්ට් ගන්න නිසා එයාටත් මේ දේවල් ගැන ඩීප්ලි ඉගෙන ගන්න ගොඩක් දුරට ස්ටඩි කරන්න අපෙන් හෙල්ප් එකක් ගන්න පුළුවන්ද කියලා අනිවාර්යෙන් පුළුවන්. මෙතන අපි ඒක මෙන්ෂන් කරලා තියෙනවා ස්ටාෆ් ඇන්ඩ් ටීචර්ස් ට්‍රේනින් කියන එකේ. එතකොට IT උගන්නන ටීචර්ස්ලාට IT උගන්නන අලුතෙන් අපොයින්ට්මන්ට් ගන්නපු ටීචර්ස්ලාට පුළුවන්. එයාලා කොලෙජ් එකේදී ඉගෙන ගන්නපු බේසික් දේවල් වලට අමතරව එයාලගේ ප්‍රැක්ටිකල් නොලෙජ් එක තව ටිකක් ඉම්ප්‍රූව් කරගන්න. මොකද අපි ටීම් එක ගත්තොත් 10 years plus experience තියෙන මාස්ටර් ඩිග්‍රී ලෙවල් එකට ක්වොලිෆයිඩ් ටීම් එකක් අපිත් එක්ක ඉන්නේ. ඒකට අපේ හෙල්ප් එක අරගෙන පුළුවන් ස්ටුඩන්ට්ස්ලට හොඳ ක්වොලිටි එකේ අවුට්පුට් එකක් දෙන්න. ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ. ටීචර්ස්ලට ස්පෙෂල් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් අරේන්ජ් කරගන්න පුළුවන්. ඒ අදාළ ලෙසන් වලට හැම ලෙසන් එකම උනත් පුළුවන්. එහෙම නැත්නම් ඒ අදාළ ලෙසන් වලට ස්පෙෂලි මොනවා හරි දෙයක් ස්පෙෂලයිස් වෙන්න ඉන්නවා නම් ඒ ලෙසන්ස් වලට අදාළව හොඳ ට්‍රේනින්ග් එකක් අපෙන් ගන්න පුළුවන්. අලුත් ටෙක්නික්ස් ඒ කියන්නේ අපේ රිසර්ච් ඩිවිෂන් එකකින් අපි ගන්නපු රිසල්ට් වලින් ගන්නපු අයිඩියාස් ඒ හැමදේම ස්ටුඩන්ට්ස්ලාට කොහොමද මේ දේවල් ටීච් කරන්නේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔයාලට තියෙන අපේ හොට්ලයින් එක කන්ටැක්ට් කරලා ස්පෙෂල් ප්‍රෝග්‍රෑම් එකක් අරේන්ජ් කරන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ අයිඩියා එකක්. එතකොට ඔයාලට ඊටම කෙටි කාලයක් ඇතුළත ස්ටුඩන්ට්ස්ලාට හොඳ අවුට්පුට් එකක් දෙන්න පුළුවන් අපේ training programs through. හරි අපි එහෙමනම් lesson එකට යමු. එදා නවත්තපු තැන. එදා අපි කතා කරේ functions of a computer කියන කන්තිමට කතා කරේ. මම ඒක පොඩ්ඩක් එදා කියපු example එක ආයිත් මතක් කරන්නම්. මෙතන annotation එකක් දාලා පෙන්නන්නම්. අපි කිව්වා computer එකෙන් basically කරන්නේ data process කරලා information ලබා දෙන එක කියලා. ඊට අමතරව අපි කතා කරා computer එකට පුළුවන් data පස්සේ ගන්න ස්ටෝර් කරලා තියන්න ඒත් එක්කම කොමියුනිකේට් කරන්නත් පුළුවන් කියලා මම එක්සැම්පල් එකකුත් එක්කම කතා කරා. ඒක ඔයාලට අමතක නම් කලින් වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඒතර මම දාගන්නපු එක්සැම්පල් එකක් ගන්නම්. අපි හිතමු අපි වර්ක් කරන රූම් එකේ ඒරියා එක වර්ගඵලය අපිට ගන්න ඕනේ. එතකොට අපිට මෙතන ඉන්පුට් එක විදිහට දෙන්න පුළුවන් රූම් එකේ width එක. width එකේ ඒත් එක්කම length එක ඒ කියන්නේ පළල දිග ඊට පස්සේ multiplication ගුණ කිරීම කියන ඔපරේටර් එක. එතකොට මේකෙදි process කරන කේදී වෙන්නේ process එකේදී වෙන්නේ area එක කියන වර්ගඵලය ගන්න width ඒ කියන්නේ පළල multiplied by length. හරි. එතකොට width එක length එකෙන් multiply වෙනවා. එතකොට width එක length එකෙන් multiply වුණාට පස්සේ output එක විදිහට අපිට area එක එහෙම නැත්නම් වර්ගඵලය ගන්න පුළුවන්. එතකොට මේක ගොඩක්ම simple example එකක්. ඊට පස්සේ අපි අනිත් example එක ගත්තොත් අපි අර video clips ගන්නපු ඒවා ටික අපිට දෙන්න පුළුවන් input එක විදිහට. ඊට පස්සේ process කරන එකේදී කරන්නේ ඒවා edit කරන එක. අනවශ්‍ය කොටස් අයින් කරලා ඕනි දේවල් ටික තියාගෙන background music එකක් වගේ add කරන එක. ඊට පස්සේ output එක තමයි අන්තිමට අපි create කරගන්න process කරපු edit කරපු video එක. එතකොට ඒ දේවල් අපි මෙතනදී ඉගෙන ගත්තා. ගිය සතියේත් අපි කතා කරා. ඒක ආයිත් මම මතක් කරන්න මෙතනදී කියලා දුන්නේ මේ example එකක්. හරි. එතකොට අපි දැන් computer එකේ basic function එක මොකද්ද? function එක මොකද්ද කියලා දන්නවා. computer එකෙන් මොකද්ද ප්‍රධාන වශයෙන් කරන්නේ කියන එක අපි දන්නවා. data and instruction input කරලා ඒව process කරලා information එකක් output එක විදිහට ගන්න එක තමයි basically computer එකකින් කරන්නේ. හරි. අපි ඊළඟ step එකට යමු. ඊළඟ step එකේදී අපිට කතා කරන්න තියෙන significant features of a computer. computer එකේ තියෙන features මොනවද කියන එක අපිට මතකයි මේ cartoon image එකේදී අපි කතා කරා. මෙතන මේ මුලින්ම දාලා තියෙන cartoon image එකේදී දැන් මෙයා කියනවා මෙයා electronic device එකක් අපේ requirement අවශ්‍යතා fulfill කරන electronic device එකක් කියලා. ඒකට එයාට complex task efficiently කියන කාර්යක්ෂමව කරන්න පුළුවන් කියලා තියෙනවා. නිවැරදිව කරන්න පුළුවන්. ඒ වගේ දේවල් mention කරලා තියෙනවා. මම එතෙන්දී කිව්වා අපි ඉස්සරහට මේ දේවල් ගැන කතා කරනවා කියලා. දැන් අපි බලමු මේ මොනවද ඒක කොහොමද වෙන්නේ කියලා. හරි. පළවෙනි එක තමයි speed and efficiency. වේගය සහ කාර්යක්ෂමතාවය කියන එක මේකේ සිංහල තේරුම. එතකොට මෙයාට කම්පියුටර් එකට මොනවා හරි ටාස්ක් එකක් ඉතාමත් කෙටි කාලයක් ඇතුළත ඉතාමත් කාර්යක්ෂමව කම්ප්ලීට් කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් ලොකු කැල්කියුලේෂන් එකක් අපිට ගොඩක් වෙලා යන කැල්කියුලේෂන් එකක් මෙයාට ඉතාමත් කුඩා කාලයක් ඇතුළත සමහර වෙලාවට තප්පරයකටත් අඩු කාලයක් ඇතුළත
ඉතාමත් වේගවත් කාර්යක්ෂමව efficiency එකකින් කරලා අපිට දෙන්න පුළුවන්. ඒත් එකම අපි ගත්තොත් අපි හිතමු අපි සාමාන්‍යයෙන් අතින් ලියන ડોකියුමන්ට් එකක් ක්‍රියේට් කරනවා නම් ඒකට යම්කිසි වෙලාවක් යනවා. කම්පියුටර් එක යූස් කරොත් අපිට ඉතාමත් කෙටි කාලෙකින් ඒ ડોකියුමන්ට් එක කම්ප්ලීට් කරලා ගොඩක් ලස්සනට කාර්යක්ෂමව ඒ වැඩේ කම්ප්ලීට් කරගන්න පුළුවන්. එතකොට ස්පීඩ් and efficiency කියන එක කම්පියුටර් එකේ තියෙන ෆීචර් එකක්. දෙවෙනි එක accuracy. කම්පියුටර් එකට නිවැරදි data input කරොත් ඒත් එක මේකේ තියෙන ප්‍රෝග්‍රෑම් එක නිවැරදිව වැඩ කරනවා නම් ඒක ඉන්ස්ටෝල් කරලා තියෙන software එක නිවැරදිව වැඩ කරනවා නම් ඒකෙන් අපිට 100% correct accurate answer එකක් එහෙම නැත්නම් output එකක් ගන්න පුළුවන් information එක විදියට. එතකොට ඒකේ වරදින්නේ නැහැ. වරදින් තියෙන probability එක ගොඩක් මඩ වෙයි. ඒක නිසා human කෙනෙකුට වඩා ගොඩක් accurate output එකක් ගන්න පුළුවන්. එතකොට නිවැරදිතාවය කියන එකත් computer එකේ තියෙන feature එකක්. ඊට පස්සේ අපි බලමු reliability කියන එක. reliability කියන වචන තේරුම ගත්තොත් ඒක අපිට ගන්න පුළුවන් විශ්වාසනීයත්වය වගේ තේරුමක්. එතකොට කම්පියුටරෙන් කරන දෙයක් අපිට විශ්වාස තියන්න පුළුවන් 100%. මොකද අපි කලින් කතා කරා වගේ ඒක තියෙන ප්‍රෝග්‍රෑම් එකක ඉන්ස්ටෝල් කරලා තියෙන ප්‍රෝග්‍රෑම් එක නිවැරදි නම් අපි දෙන ඉන්පුට් වලට අනුව ගන්න අවුට්පුට් එක ගැන විශ්වාසයක් තියන්න පුළුවන්. මොකද ඒක වරදින්නේ නැහැ. අපි එක්සැම්පල් එකක් විදිහට කම්පියුටර් එකට දෙකේ ඉලක්කම එකතු කිරීම ලකුණ දෙකේ ඉලක්කම දුන්නොත් අනිවාර්යයෙන් ලැබෙන්නේ හතර ඉලක්කම. එතකොට අපි දෙන ඉන්පුට් එක ඒ ඔපරේටර්ස් ඉන්ස්ට්‍රක්ෂන් කරෙක්ට් නම් අවුට්පුට් එක අනිවාර්යයෙන්ම කරෙක්ට්. එතකොට ඒක තමයි විශ්වාසනීයත්වය කියලා කියන්නේ. එතකොට ඒක ප්‍රොසෙස් එක අවුට්පුට් එක ගැන අපිට 100% විශ්වාසයක් තියන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් අපි දැකලා තියෙනවා කම්පියුටර් බේස්ඩ් money count කරන devices බැංක් එකට එහෙම ගියාම අපිට බලා ගන්න පුළුවන්. දැන් ඔය දේ අපිට කරන්න ගියා නම් සමහර ලාවට ලොකු සල්ලි ප්‍රමාණයක් අපි ගත්තොත් 1,100,000 rupees වගේ අපිට count කරන්න ගියොත් සමහර ලාවට ඒකේ count එක වෙනස් වෙන්න පුළුවන්. සමහර ලාට 99,000ක් වෙන්න පුළුවන් නැත්නම් 1,01,000ක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. හැබැයි අපි දැකලා තියෙන මැෂින් එකේදී ඒක හරියටම තප්පර ගාණක් ඇතුළත count කරලා අපිට ඒ එතන කොච්චර මුදල් නෝටු ප්‍රමාණයක් තිබුණද කියන එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට අන්න ඒ වගේ reliability එක තියා ගන්න පුළුවන්. reliability එක කියන්නේ කම්පියුටර් එකේ තියෙන feature එකක්. ඊළඟට consistency ඒ කියන්නේ ඒකේ තේරුම ස්ථිර බව කියන වගේ තේරුමක්. වෙනත් විදිහකට කිව්වොත් සමානාකාරයෙන් වැඩ කරනවා කියන එක. එතකොට එකම ඉන්පුට් එක දුන්නොත් ඒ විදිහටම තමයි ඒකට අදාළව අවුට්පුට් එක හැම වෙලාවෙම සමානයි. දැන් අපි ගත්තොත් සමහරලාට අපි හියුමන් කෙනෙක් වැඩ කරද්දී අපිට මොන හරි ඉන්පුට් එකක් දුන්නාම අපි එක වෙලාවක වැඩ කරන විදිය තව වෙලාවක වැඩ කරන විදිය වෙනස් වෙන්න පුළුවන් අපි ඉන්න සිටුේෂන් එකේ ඒ බෑග්ග්‍රවුන්ඩ් එක අනුව. හැබැයි කම්පියුටර් එකේ එහෙම දෙයක් වෙන්නේ නැහැ. කන්සිස්ටන්සි එක හැම වෙලාවෙම තියෙනවා. ඒ කියන්නේ සමානාත්මතාවය කියන එක හැම වෙලාවෙම තියෙනවා. එතකොට අපිට consistency වැඩ කරන්න පුළුවන් කම්පියුටර් එකත් එක්ක. එතකොට consistency කියන්නේ කම්පියුටර් එකේ තියෙන feature එකක්. ඊළඟට බලමු storage capacity කියන එක. storage capacity කියන්නේ ඒකේ අපිට විශාල data ප්‍රමාණයක් store කරන්න පුළුවන්. අපි ඉස්සරහදී ඉගෙන ගන්නවා spreadsheet කියන පාඩම. ඒ කියන්නේ සිංහලෙන් එකට කියන පැතුරුම්පත් කියන එක. අපිට එතකොට excel sheet excel කියන software එක use කරලා අපිට සාමාන්‍යයෙන් පොත් ගණනාවක ලොකු පොත් ප්‍රමාණයක ලියන්න තිබිච්ච දෙයක් අපිට Excel sheet එකක දාලා store කරලා තියන්න පුළුවන්. එතකොට ගොඩක් පොඩි capacity එකක් යන්නේ. එතකොට storage capacity එක කියන කම්පියුටර් එකේ තියෙන feature එකක්. එතකොට අපිට ගොඩක් වැඩි දත්ත ප්‍රමාණයක් කම්පියුටර් එකේ store කරලා තියන්න පුළුවන්. එහෙම නැතුව අපිට දැන් අපි papers වල note down කරන data එකක් කියලා ගත්තොත් ඒ වගේ දෙයක් අපිට physically තියාගන්න ගියොත් ලොකු space එකක් යනවා. හැබැයි කම්පියුටර් එක ඇතුලේ අපිට ඒක ඉතාමත් අඩු ඉඩ ප්‍රමාණයක store කරලා තියාගන්න පුළුවන්. දැන් අපි මෙමරි චිප් එකක් වගේ ගත්තොත් අපිට චිප් එකක් ඇතුලේ වුණත් මෙමරි කාඩ් එකක් ඇතුලේ වුණත් ගොඩක් දේවල් ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. එතකොට අපි දන්නවා අපි දැන් ෆෝන් එකක් ගත්තොත් අපේ ස්මාර්ට් ෆෝන් එකක වුණත් අපිට ගොඩක් දේවල් ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. එතකොට ස්ටෝරේජ් කැපැසිටි කියන්නේ කම්පියුටර් එකේ තියෙන ෆීචර් එකක්. ඊළඟට කොස්ට් එක ගත්තොත් සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් buy කරන්න යම් කිසි මුදලක් යනවා. එතකොට එහෙම buy කරන්න මුදලක් වැය වුණාට අපිට කම්පියුටර් එකේ තියෙන අනිත් ෆීචර් එක ගත්තම ඒකේ බෙනිෆිට් එකක් තියෙනවා. මොකද අපිට වැඩ කරගෙන යනද්දී ගොඩක් එෆිෂියන්සි වැඩ කරන්න පුළුවන්. ඒතකොට මේන්ටනන්ස් කොස්ට් එක එහෙම අපි හරියට කම්පියුටර් එකක් යූස් කරනවා නම් ගොඩක් දුරට ලොකු මුදලක් වැය වෙන්නේ නැහැ. ඒක නිසා මුලදී අපිට යම් කිසි මුදලක් ස්පෙන්ඩ් කරන්න උනාට අපි අපේ වැඩ හරියට කරගන්න පුළුවන් වෙන නිසා අපිට කොස්ට් එක කියන එක ගොඩක් කොස්ට් එක කියන එක සම්බන්ධව ලොකු බෙනිෆිට් එකක් තියෙනවා කම්පියුටර් එකේදී. ඒතකොට ඒකත් ෆීචර් එකක්. ඊළඟ ෆීචර් එක තමයි ඉන්ටෙලිජන්ස් කියන එක. ඒ කියන්නේ බුද්ධිමත් බව කියන එක. මෙතෙන්දි මෙන්ෂන් කරලා තියෙන මෙන්න මෙහෙම දෙයක්. It can act according to the given instructions but it cannot take decision on its own like a human being. ඒ කියන්නේ කම්පියුටර් එක
දෙන ඉන්ස්ට්‍රක්ෂන් වල විදිහට එයා වැඩ කරනවා කියලා කියන්නේ. හැබැයි එයාට හියුමන් කෙනෙකුට වගේ එයාගේම ඩිසිෂන් ගන්න බෑ කියලා කියන්නේ. ඒක හරි සාමාන්‍ය කම්පියුටරයක් එහෙමයි. එයාට එහෙම තනියම ඩිසිෂන් එකක් ගන්න බෑ. එයා කියන විදිහට වැඩ කරන්නේ. හැබැයි දැන් අපි අලුතෙන් ඉගෙන ගන්න අලුතෙන් ටෙක්නොලොජි එක අප්ඩේට් වෙලා තියෙන. ඒකට ඒ දේවල් වල තියෙනවා ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කෘත්‍රිම බුද්ධිය කියලා එකක් තියෙනවා. මගේ දැන් මාස්ටර් ඩිග්‍රී එකේ ඒත් එක්ක මම ඉස්සරහදී කරන PhD එකේදී ඒකට මේ දේවල් වල මම ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් ගැන තමයි එක්ස්පර්ට් ඉස්සරහදී ස්ටඩි කරගෙන යන්නේ. ඒකට අන්න ඒකෙදී අපි දැන් මාස්ටර් ඩිග්‍රී එකේ එහෙම ඩිස්කස් කරපු අපි රිසර්ච් ප්‍රොජෙක්ට් එහෙම කරපුවා අපි ගොඩක් දේවල් ඔකේදී ස්ටඩි කරා. ඒකට ඉන්ටෙලිජන්ස් කියන එක ගත්තොත් ඒකෙදී දැන් ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කියන එකත් එක්කම තියෙනවා මැෂින් ලර්නින් කියලා එකක්. මම දැන් ස්ටුඩන්ට්ස්ලට මේ දේවල් මෙතනදී උගන්වන්නේ දැන් ඔයාලා grade 6 වුණාට ඔයාලා IT වලින් grade 7 එහෙම ගිහිල්ලා ඔයාලා IT degree එකක් එහෙම නැත්නම් ඔයාලත් master degree එකක් PhD එකකට වගේ යනවා නම් මේ දේවල් වැදගත් වෙන නිසා මෙතනදී idea එක දෙන්නේ. ඒකට එතනදී අපිට දැන් අපි පොඩි බබෙක් ගත්තොත් එයා පොඩි කාලේ ඉස්සර වෙලාම අඳුර ගන්නවා අම්මා තාත්තා කියන කවුද කියලා අඳුර ගන්නවා. ඒකට එයා මේල් කෙනෙක් ගත්තොත් තාත්තා, ඒ කියන්නේ පිරිමි කෙනෙක් ගත්තොත් තාත්තා, ෆීමේල් කෙනෙක් ගත්තොත් අම්මා කියලා තමයි අඳුරගන්නේ මුලදීම. ඊට පස්සේ ටික කාලයක් යද්දි එයා තේරුම් ගන්නවා අම්මා තාත්තා ඊට පස්සේ ෆැමිලි එකේ ඉන්න අනිත් ග්‍රෑන්ඩ් මදර් ග්‍රෑන්ඩ් ෆාදර් අයියලා අක්කලා ඒ වගේ වෙනස් අඳුර ගන්නවා. ඒ වගේ අපිට කම්පියුටර් එකේදී මැෂින් ලර්නින් කියන සබ්ජෙක්ට් ඒරියා එකේදී කම්පියුටර් එකකටත් මේ පරිසරයේ තියෙන දේවල් වලින් දේවල් ඉගෙන ගන්න ඒ විදිහට අපිට කම්පියුටර් එක ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. අන්න එතෙන්දී කෘත්‍රිම බුද්ධිය කියන තැනදී මෙයාට තනියම පරිසරයේ තියෙන දේවල් එක්ක ඩිසිෂන් ගන්න පුළුවන්. එතකොට අන්න එතෙන්දී මෙයාට ඩිසිෂන් ගන්න යම් කිසි හැකියාවක් අපි කම්පියුටර් එකෙන් ලබා දෙනවා. එතකොට ඉන්ටෙලිජන්ස් කියන එක සාමාන්‍ය කම්පියුටර් එකක් ගත්තොත් එයා වැඩ කරන්නේ අපි දෙන ඉන්ස්ට්‍රක්ෂන් වල විදිහට. හැබැයි මැෂින් ලර්නින් කියන සබ්ජෙක්ට් එකට ගියාට පස්සේ අපිට පුළුවන් කම්පියුටර් එකකට යම් කිසි දෙයක් ස්ටඩි කරලා ඩිසිෂන් එකක් ගන්න පුළුවන්. එතකොට ඔක අපිට වේදයක සම්බන්ධව කාලගුණය සම්බන්ධව එතකොට එක එක එක්ස්පෙරිමන්ට් සම්බන්ධව ගොඩක් වැදගත් මේ ඉන්ටෙලිජන්ස් කියන එක. දැන් එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් අපිට යම් කිසි කෙනෙක් අඳුර ගන්න බැරි වුණාට අපි දැන් සෝෂල් මීඩියා එකක් ගත්තොත් Facebook වගේ සෝෂල් මීඩියා එකක් ගත්තොත් එයාට ෆොටෝ එකක් දැක්ක ගමන් ඒ කවුද කියලා ඒ ප්‍රොෆයිල් එක කවුද කියන එක ඔටෝමැටිකලි අඳුර ගන්න පුළුවන්. එතන තියෙන අර face detection කියන AI technologies එතනදී යූස් වෙන්නේ. ඒක වලට grade 6 වලදී අපේ දුලප්කාට ඉච්චරම ඒක ගැන හිතන්න දෙයක් නැහැ. දැන් මේක මම මේ වීඩියෝ සීරීස් එකේ ස්ටුඩන්ට්ස්ලා ඒත් එක්කම ස්ටුඩන්ට්ස්ලාගේ පේරන්ට්ස්ලා එහෙම නැත්නම් ටීචර්ස්ලා වගේ ත්‍රිපල් කරනවා නම් යාට අයිඩියා එක දුන්නේ. ඔයාලත් ඒ දේවල් මතක තියාගන්න ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය කම්පියුටර් එකක් ගත්තොත් එයා වැඩ කරන්නේ දෙන ඉන්ස්ට්‍රක්ෂන් විදියට. හැබැයි අර මැෂින් ලර්නින් වගේ සබ්ජෙක්ට් එකකදී එයාට පුළුවන් පරිසරයේ තියෙන දේවල් වලින් ඉගෙනගෙන ඒ විදියට ප්‍රෝග්‍රෑම් කරපු විදියට ප්‍රෝග්‍රෑම් කරන විදියට ඉස්සරහට වැඩ කරන්න පුළුවන්. දැන් මම ඔයාලට කිව්වා නයිට් රයිඩර් කියලා ටීවී සීරීස් එකක් තියෙනවා. එතෙන්දී තියෙන්නේ ඒක 90s වල වගේ ආපු ටීවී සීරීස් එකක්. එතෙන්දී අපි ගත්තොත් ඔටෝමැටිකලි ඩ්‍රයිව් වෙන කාර් එකක් තියෙන්නේ. එයාට පුළුවන් කාර් එකේදී කවුරු හරි පාරේ යනවා නම් එතෙන්දී කාර් එක නවත්තන්න. ඒ වගේ ඩිසිෂන් යම් කිසි මට්ටමකට ඩිසිෂන් ගන්න පුළුවන්. ඒකට ඉන්ටෙලිජන්ස් කියන්නේ කම්පියුටර් එකේ තියෙන ෆීචර් එකක්. හරි. එතකොට අපි කම්පියුටර් එකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරා. ආයෙත් මම මතක් කරලා දෙන්නම්. Significant features of a computer: speed and efficiency, accuracy, reliability, consistency, storage capacity, cost, intelligence. ඔය දේවල් ගැන තමයි අපි මේ ලෙසන් එකේදී කතා කරේ. එතකොට අපේ නිනාරෝ ස්ටුඩන්ට්ස්ලා මේ දේවල් ස්පෙෂලි මතක තියාගන්න. මොකද ඔයාලගේ ඊළඟ දවසේ වයිවා ටෙස්ට් එකේදී ඒත් එක්කම ඔයාලගේ question and answer session එකේදී මේ දේවල් අහන්න පුළුවන්. randomly අහන්න පුළුවන්. ඒක නිසා මේ දේවල් මතක තියාගන්න. මොකද ඔයාලට මම කලින් කියලා තියෙන විදිහට ඒ දේවල් වලට හරියට උත්තර දෙන ස්ටුඩන්ට්ස්ලාට අන්තිමේදී best performance තියෙන ස්ටුඩන්ට් අපි මාසෙ අන්තිමට ස්පෙෂල් gift එකකුත් ලබා දෙන හැම මාසෙම. එතකොට අන්නේ දේවල් වලට ඔයාලට මේ දේවල් වැදගත් වෙන්න පුළුවන්. ඒක නිසා මේ දේවල් හරියට ස්ටඩි කරලා තියාගන්න. ඒත් එක්කම අපේ නිනාරෝ ස්ටුඩන්ට්ස්ලා පුළුවන් මේ සම්බන්ධ තියෙන doubts WhatsApp through solve කරගන්න totally free service එකක් ඒක. ඒතර අනිත් ස්ටුඩන්ට්ස්ලාටත් පුළුවන් අපේ premium service එක $1 වලින් start වෙන WhatsApp support service එක කරන්න. එතකොට එයාටත් පුළුවන් අනිත් ස්ටුඩන්ට්ස්ලාටත් අපේ නිනාරෝ ක්ලාස් එකත් එක්ක join වෙලා මේ දේවල් ඒත් එක්ක මීට අමතරව අපි දෙන e-book එක එතකොට අපේ special activities වලට participate වෙලා වීඩියෝ එකේ මෙන්ෂන් කරලා තියෙනවා වගේ 90+ ඒකකට ටාගට් කරන්න පුළුවන් හොඳ knowledge එකක් අරගෙන. හරි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී devices with embedded computers කියන එක ගැන කතා කරමු. මෙතන ක්ලාස් එක කාටුන් ඉමේජ් එකක් තියෙනවා. මම ඒක ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී explain කරන්නම්. ඒත් එක්කම ඔයාලට කලින් මතක් කරා වගේම මේ දේවල් හරියට ස්ටඩි කරන්න මතක වෙච්ච දේවල් තියෙනවා නම් ආයෙත් කලින් වීඩියෝස් බලන්න. එහෙම කරලා හොඳ IT වලින් හොඳ ජොබ් එකකට හොඳ සැලරි එකක් තියෙන හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන ජොබ් එකකට යන ටාගට් කරගෙන මේ දේවල් හොඳට ස්ටඩි කරන්න. හරි අපි එහෙනම් අදට මෙතනින් මේ වීඩියෝ එක අවසන් කරලා ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට meet වෙමු. Thank you very much.